සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා වෙනද වගේම අදත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න හැම කෙනෙකුටම ගොඩක් දෙනෙක් මගෙන් පුනා ඉල්ලපු දෙයක් තමයි මම අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ශිව දෙවියන් සහ විෂ්ණු දෙවියන් අතර එක යුගයන් වල ඇති වුණු විවිධ මතගැටුම් විවිධ යුද්ධයන් සටන් පිළිබඳව තමයි මම අද කතා කරන්න සූදානම් වෙන්නේ. ඉතින් විෂ්ණු දෙවියන් පිළිබඳව වීඩියෝ එකකින් අපි කතා කරන්නේ. හැබැයි ශිව දෙවියන් පිළිබඳව වීඩියෝ එකකින් තනි වීඩියෝ එකකින් අපි කතා කරේ නෑ. නමුත් ශිව දෙවියන්ගේ විවිධ සිදුවීම් විවිධ අවස්ථා පිළිබඳව මේ මහා භාරත කතාවන් තුළ ඒ වගේම විවිධ අස්ත්‍රවල කතාවන් තුළ අපි අනිවාර්යෙන්ම කතා කරා එක නිසා ඒ වීඩියෝ මග ඇරගන්න නම් එපා. ඉතින් කොහොම හරි මේ ත්‍රිමූර්තියේ සඳහන් වන ප්‍රධාන දෙවිවරුන් දෙදෙනෙක් වන ශිව දෙවියන් සහ විෂ්ණු දෙවියන් අතර ඇතිවුණු මහා සටන් පිළිබඳව තමයි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අන්තිම තප්පරය වෙනකම්ම මාත් එක්ක රැඳිලා ඉන්න මේ රීල් ටොක්ස්. අපේ කතාවට යන්න කලින් මගේ ආදරණීය සහෝදර සහෝදරියන්ට කියන්න සුවිශේෂී කාරණාවක් තියෙනවා. මේවා දැන් මේ දේව කතානේ. දේව කතා කියන ඒවා ඊටම රසවත් කතා. ඒ කියන්නේ සාහිත්‍ය අතින් ගත්තොත් හරිම රසවත් විදියට ලියවිලා තියෙන කතා. නමුත් මම පුද්ගලිකව මේ දේව ඇදහිල්ල විශ්වාස කරන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේගේ දේශනාව අනුව යනවා නම් මේ දේව ඇදහිල්ල විශ්වාස කරන්නේ නැහැ. ඔය විශ්ව ශක්තියින් පිළිබඳව විශ්වාස කරන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ කියලා තියෙන්නේ චිත්ත ශක්තිය පිළිබඳව තමන්ගේ සිතින් හටගන්න චිත්ත ශක්තිය ප්‍රගුණ කරන්න කියලා තමයි බුදුරජාණන් වහන්සේ කියලා තියෙන්නේ. ඉතින් මගේ මේ channel එකේ සමහර කමෙන්ට් දැක්කට පස්සේ මට දුකක් හිතෙනවා. ඒ වගේම මට සමහර අය පිළිබඳව හිතෙනවා ඒගොල්ලෝ අවිද්‍යාවට යනවද කියලා. ඉතින් මම මේ දේව කතා පිළිබඳව අරගෙන එන්නේ කවුරුවත් අවිද්‍යාවට දාන්නවත් කවුරුවත් මිත්‍යා දෘෂ්ටිකයෙක් බවට පත් කරන්නවත් නෙවෙයි. මේවා ඉතාම රසවත් කතා නිසා. ඒ වගේම මම දන්නවා මගේ මේ channel එකේ ඉන්න බොහෝ රසික රසිකාවියන් සහෝදර සහෝදරියන් මේ කතා රස විඳින්නේ රසාස්වාදයේ උදෙසා පමණයි කියලා. නමුත් කිහිප දෙනෙක් ඉන්නවා දේවවාදයේ පිළිබඳව දැඩිව එළබගත් අය. ඉතින් ඒගොල්ලන්ට සමා වෙන්න මම පුද්ගලිකව නම් දේව ඇදහිල්ල අදහන්නේ නැහැ. මම අද මේ දේ කියන්නේ මම අද මේ කතා කරන්න යන්නේ දෙවිවරුන් දෙන්නෙක් පිළිබඳව නිසා. ඒක නිසා ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න තමන්ගේ හිතේ ශක්තියෙන් හැමදේම කරන්න. ලංකාවේ අද ජීවත් වන ගණින් වහන්සේලා තීර්ථකයන් ඒ වගේම කට්ටඩියන් මේ කියන දේවල් වලට රැවටෙන්න එපා. ඔවුන් මේ දෙව විශ්වාසයේ ඉතාමත් ප්‍රබල විදියට මිනිසුන්ගේ ඇඟට මිනිසුන්ගේ මොළයට කාවද්දනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ කියලා නෑ කොයි වෙලේකවත් ඔය වගේ දේවල්. නමුත් ඔවුන් ඒ දේවල් බෞද්ධාගමට බුදු දර්ශනයට ඈඳවලා තියෙනවා. ඒක හොඳටම දන්නවනේ ඔයගොල්ලෝ. දැන් ඔය නුවර පිළිබඳව අපි ගමුකෝ. උඩරට ඉතින් උඩරට නායකර් වංශිකයෙන් පැමිණෙනවන හින්දුන්. නායකර් වංශිකයෙන් පැමිණුණාට පස්සේ නායකර් වංශිකයන්ට උවමනා වෙනවා තමන්ගේ දේවාල මෙහෙ හදන්න. නමුත් ඒක කරන්න ලේසි වෙන්නේ නැහැ. මොකද මේ ලංකාව ගැන බෞද්ධ රාජ්‍යයක් ඒ වෙනකොට. ඒක නිසා ඔවුන් කරන්නේ නායකර් වංශික රජවරුන් කරන්නේ තමන්ගේ දේවාල හදනවා ගිහිල්ලා බෞද්ධ විහාරස්ථාන ඇතුලේ. ඒ වෙලාවේදී හදලා ඔවුන් සාහිත්‍යයට ඇතුල් කරනවා මෙන්න මෙහෙම බුදුරජාණන් වහන්සේ තමන්ගේ ධර්මයේ රැකගන්න කියලා මෙන්න මේ හින්දු දෙවියන්ට කිව්වා මෙන්න මේ දෙවියන්ට කිව්වා කියලා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් නිසා වර්තමානයේ වෙනකොට ඒ දේවල් ඉතාමත් දැඩිව පිළිගන්නා තැනට පත් වෙලා තියෙනවා. ඉතින් ඒ දේවල් ඉතාමත්
හොඳින් ඔළුවෙන් ධාරණය කරගන්න, හොඳින් ඔළුවෙන් විමසන්න මේ දේවල් ඇත්තද කියලා. ඉතින් ඔන්න ඔය විදියට මගේ ආදරණීය සහෝදර සහෝදරියනි, ඔය දේවල් හොඳට හිතින් ඒ වගේම මනසින් විචාරණය කරගන්න, ඒ දේවල් පිරාමැන ගන්න. ඒක නිසා දේබැදහිල්ල කියන දේට ඕනෙමට වඩා යන්න එපා. නමුත් රසවත් කතාවන් විදියට මේවා රස විඳින්න. ඒ වගේම මේ දේවල් අනිත් අයට කියා දෙනකොට මේවා කතාවන් විදියට විතරක් කියා දෙන්න, නිකන් දේබැදහිල්ල රෝපණය කරන්න හදන්න එපා. ඉතින් ඔන්න ඔය දේවල් හොඳට මතක තියාගෙන අපි මේ දෙවිවරුන් දෙන්නා සම්බන්ධ වෙච්ච ඊටම රසවත් කතාවන් විග්‍රහ කරගමු. හොඳයි, මම අද මේ වීඩියෝ එකෙන් ශිව දෙවියන් සහ විෂ්ණු දෙවියන් අතර සිදුවෙච්ච සටන්, එහෙම නැත්නම් මතභේදාත්මක ගැටුම් කිහිපයක් ගැන කියනවා. ඉතින් පළවෙනි එක තමයි නරසිංහ අවතාරය සහ ශිව දෙවියන්ගේ ශර්භා අවතාරය අතර වෙච්ච ගැටුම. ඉතින් මේ නරසිංහ අවතාරය කියන්නේ විෂ්ණු දෙවියන්ගේ අවතාරයක්. අපි දැන් ඊළඟට කතා කරන්න තියෙන අවතාරය. ඒක නිසා වැඩිදුර තොරතුරු මේ අවතාරය පිළිබඳව මම කියන්නේ නෑ. මොකද මේ වීඩියෝ එකේදී අපි මේ දේවල් කතා කරමු. නරසිංහ අවතාරය පිළිබඳව තනි වීඩියෝ එකක් අරගෙන එන්න අමාරු නිසා. ඉතින් කොමින් කොහොම හරි ඔයගොල්ලෝ දන්නවනේ අර මම දැන් කිව්වනේ වරහා අවතාරය පිළිබඳව කතාව. වරහා අවතාරයේ සිදුවෙච්ච සිදුවීම් ඔයගොල්ලන්ට මතක ඇතිනේ. අර හිරණ්‍යාක්ෂක කියන යක්ෂයාව මරා දැමීම පිළිබඳ කතාව. ඒ වගේම හිරණ්‍යාක්ෂකගේ නියුන් සහෝදරයන් හිරණ්‍යාක්ෂපු කියලා කියන්නේ. ඉතින් ඔන්න ඔය කතාවනේ පටන් ගන්න මේ නරසිංහ අවතාරයෙන්. ඉතින් දැන් ඔන්න දීර්ඝ සටනකට පස්සේ සිදුවීම් මාලාව මං කියන්නේ නෑ. හිරණ්‍යාක්ෂපුව නරසිංහ අවතාරය මරා දමනවා. මෙන්න මේම මරා දැම්මට පස්සේ නරසිංහ අවතාරයේ කෝපය අඩු වෙන්නේ නෑ. මේ කෝපය දීර්ඝ වශයෙන්ම පවතිනවා. මේ කෝපය මැඩ පවත්වන්න ඉන්ද්‍ර දෙවියන්, බ්‍රහ්ම දෙවියන්, විවිධ දෙවිවරු ගිහිල්ලා නරසිංහ අවතාරය නවත්තන්න සූදානම් වෙනවා. මොකද මොහුගේ මේ ගර්ජනාව නිසා මේ තුන් ලෝකයේම හෙළවෙන්න පටන් ගත්තලු. අසුරයින් පවා බිය වෙන්න පටන් ගත්තලු. අන්න ඒ වගේ ප්‍රබල අවතාරයක් තමයි මේ විෂ්ණු දෙවියන්ගේ නරසිංහ අවතාරය කියලා කියන්නේ. ඉතින් දැන් මේ අවතාරයේ කේන්තිය අඩු වෙන්නෙම නැල්ලු. මේ අවතාරයේ මේ කේන්තිය අඩු වෙන්නේ නැති නිසා ලෝකය එහෙම නැත්නම් මුළු මහා විශ්වයම අගාධයට අඳුරට යන්න පටන් ගත්තලු. ඉතින් මෙන්න මේ වෙලාවේදී බ්‍රහ්ම දෙවියන් විසින් ශිව දෙවියන් හමු වෙලා කියනවා, ශිව දෙවියනි, විෂ්ණු දෙවියන්ගේ නරසිංහ අවතාරය දැන් අපට නවත්තන්න බෑ. ඔව්ව නවත්තන්න පුළුවන් නම් නවත්තන්න පුළුවනුත් ඔබට විතරයි. අන්න ඒක නිසා කොහොම හරි ගිහිල්ලා මේ නරසිංහ අවතාරය නවත්තන්න කියලා. ඔන්න දැන් ශිව දෙවියන් ගිහිල්ලා මේ නරසිංහ අවතාරය ඉස්සරහ පෙනී ඉඳියලු. ඔන්න දැන් පෙනී ඉඳියට පස්සේ අර හල්ට වෙන දේ තමයි, හල්ට ප්‍රහාර දෙන්න ඔහුගේ ශක්තිය වැඩි වෙනවා, ඔහුගේ කේන්තිය වැඩි වෙනවානේ. ඉතින් මෙන්න මේ ආකාරයට ශිව දෙවියන් විසින් තමන්ගේ ත්‍රිශූලය උපයෝගී කරගෙන මේ නරසිංහ අවතාරයට එක දිගට ප්‍රහාර දෙන්න පටන් ගත්තා. නමුත් මේ නරසිංහ අවතාරයට තුවාලයක්වත් උනේ නැල්ලු. නරසිංහ අවතාරයේ කේන්තිය තවත් වැඩි වෙන්න ගත්තලු. මොවුන්ගේ මේ මහා සටන අසුරයින්, මිනිසුන්, යක්ෂයන්, දෙවියන් මහා පුදුමයෙන් බලා හිටියලු. නරසිංහ අවතාරයේ දෑත්වල තියෙන නියපොතු සූර්යයන් මිලියන ගණනක ශක්තියෙන් හෙබි වුණාලු. ඒ ශක්තියෙන් හෙබි නියපොතු වලින් ශිව දෙවියන්ට ප්‍රහාර දෙන්න පටන් ගත්තලු. ශිව දෙවියෝ මෙන්න මේ වෙලාවේ දැනගත්තලු නරසිංහ අවතාරය මේ විදියට පරාජය කරන්නවත්, මේ විදියට මැඩ පවත්වන්නවත් බෑ කියලා. මෙන්න මේ අවස්ථාවේදී ශිව දෙවියන්ගේ එක් අවතාරයක් වන ශර්භා අවතාරයේ විදියට විස්මලා ගත්තලු. එහෙම නැත්නම් ස්වරූපය මාරු කරගත්තලු. ශර්භා අවතාරය කියලා කියන්නේ නරසිංහ අවතාරය වගේම තමයි. ශර්භා අවතාරයේ මුහුණ සිංහයෙකුගේ මුහුණ තියෙන්නේ. ඒ වගේම පාද සිංහයෙකුගේ, ඒ වගේම මැද කොටස ශිව දෙවියන්ගේ වගේ. ඉතින් පියාපත් දෙකකුත් ශර්භා අවතාරයට තියෙනවා. ඉතින් ඔන්න ඔය විදියට ඒ ශර්භා අවතාරය විසින් දැන් නරසිංහ අවතාරය සමග සටන් වදිනවලු. උරෙන්ව සටනක් යන්නේ මොවුන් දෙදෙනාගෙන් කවුරුවත් පරාජය වෙන්නේ නැහැ. මේ සටන දවස් ගණනක් පැවතුනලු, මාස ගණනක් පැවතුනලු. නමුත් කිසිම කෙනෙක් මේ සටනින් ජය ගත්තේ නැල්ලු. මෙන්න මේ වෙලාවේදී ශිව දෙවියන් තේරුම් ගත්තලු අප දෙදෙනාගේම බලයන් සමානයි. මේ සටන කල්ප කාලාන්තරයක් පුරා අප දෙදෙනාටම කරගෙන යන්න පුළුවන්. මෙන්න මෙහෙම හිතලා ශර්භා අවතාරය විසින් මේ නරසිංහ අවතාරයේ කතාවට අල්ලගෙන මෙන්න මෙහෙම කියනවලු. නරසිංහ අවතාරයට කියනවලු ඔබ වහන්සේ එසේ මෙසේ කෙනෙක් නෙවෙයි. ඔබ වහන්සේ විනාශයේ දෙවියන් නෙවෙයි. විනාශයේ දෙවියන් නම් මමයි.
ඔබ වහන්සේ සංරක්ෂණයේ දෙවියන්. ඔබ වහන්සේ ආරක්ෂාවේ දෙවියන්. නමුත් ඔබ වහන්සේගේ මේ දැඩි කේන්තිය නිසා මේ මහා විශ්වයම ආරක්ෂා කර ගැනීමට නොහැකි තත්ත්වයට පත් වෙනවා. ඔබ මේ ආරක්ෂා කරගන්න නැත්නම් විනාශයේ මූලිකයා වන මා මේ ආරක්ෂා කරගන්නද? ඔන්න ඔහොම ටිකෙන් ටික කතාවට අල්ලගෙන ටික වෙලාවක් යනකොට මේ නරසිම්හ අවතාරයේ කේන්තිය අඩු වෙන්න ගත්තලු. ඉතින් ඔන්න ඔය ආකාරයට නරසිම්හ අවතාරයේ කේන්තිය අඩු වෙලා ශර්භ අවතාරය විසින් නරසිම්හ අවතාරය ප්‍රකෘති තත්ත්වයට පත් කරාලු. ඉතින් අවසානයේදී ඔන්න ඔය විදියට දෙදෙනා අතර තිබුණු ඒ යුද්ධය සටන සාමකාමී විදියට නැති වෙලා ගියාලු. ඉතින් බොහෝ දෙනා හිතනවා මේ යුද්ධයෙන් කවුරුන් හරි හෝ කෙනෙක් ජය ගන්න ඇති කියලා. හොඳටම දන්නවනේ විෂ්ණු දෙවියන් තමයි තැනට සුදුසු නුවණ පාවිච්චි කරන්නේ. ඔය අපේ සහෝදර සහෝදරියන් කියනවා වගේ කපටි නුවණ පාවිච්චි කරන්නේ. නමුත් මේ අවස්ථාවේදී ශිව දෙවියන් තමයි තමන්ගේ තැනට සුදුසු නුවණ පාවිච්චි කළා විෂ්ණු දෙවියන්ගේ නරසිම්හ අවතාරය නැවත වතාවක් ප්‍රකෘති තත්ත්වයට පත් කරලා තියෙන. ඉතින් ඔන්න ඕක පුරාණ ග්‍රන්ථවල තියෙන එක අවස්ථාවක් තමයි මේ ශිව දෙවියන් සහ විෂ්ණු දෙවියන් අතර සිදුවෙච්ච එක් සටනක් විදිහට ගැනෙන්නේ. ඉතින් මේ කතාව ශිව පුරාණයේ, ස්කන්ධ පුරාණයේ, ශිව පුරාණයේ එන රුද්‍ර සංහිතාවේ මෙන්න මේ වගේ ග්‍රන්ථවල සඳහන් වෙනවා. එවැනි සිදුවීම දිගහැරෙන්නේ සමුද්‍ර මන්තම් සිද්ධියට අදාළව. දැන් ඔයගොල්ලෝ සමුද්‍ර මන්තම් කියන සිද්ධිය පිළිබඳව ඉතාමත් හොඳින් දන්න අය වෙන්න ඕනි. මොකද සුදර්ශන් චක්‍රයටතේ කරපු වීඩියෝ එකේදී වගේම කුර්මා අවතාරයටතේ කරපු වීඩියෝ එකේදී මම මේ සමුද්‍ර මන්තම් සිද්ධිය ඉතාම ලස්සනටම සවිස්තරාත්මකව ඔයගොල්ලන්ට පහදලා දුන්නා. ඉතින් ඔන්න ඔය සිදුවීමට අදාළව තමයි දැන් මම මේ කියන්න යන සටන, මතභේදාත්මක සටන, යුද්ධය ඇති වෙලා තියෙන්නේ. ඊට කලින් මට ඔයගොල්ලන්ට පෙන්වන්න දෙයක් තියෙනවා. මගේ ආදරණීය සහෝදරයෙක් සහ සහෝදරියක් ඔවුන්ගේ නිවාඩුව ගත කරන්න තායිලන්තය කරා පිටත් වුණා. ඉතින් මේ තායිලන්තයේ ගුවන්තොටුපලේ හරි අපූරු දෙයක් තියෙනවා. ඉතින් අන්නේ අපූරු දේ මගේ යාළුවන් දෙදෙනා ඔයගොල්ලෝ වෙනුවෙන්ම වීඩියෝ ගත කරලා ගෙනත් තිබුණා. ඉතින් අපි බලමු මේ වීඩියෝ එක. දැන් මේ ඔයගොල්ලන්ට පෙනෙන්නේ තායිලන්තයේ ගුවන්තොටුපල. තායිලන්තයේ ගුවන්තොටුපලේ සමුද්‍ර මන්තම් සිද්ධියට අදාළ හරි ලස්සන ආකෘතියන් නිර්මාණය කරලා තියෙනවා. මේ ආකෘතිය නිර්මාණය කරලා තියෙන්නේ තායිලන්ත ජනයාගේ ස්වරූපයෙන් තමයි. ඒ කියන්නේ මේ දෙවිවරුන්, මේ අසුරයන් තායිලන්ත මිනිස්සුගේ මූණවල වල ස්වරූපයට ආකාරයට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේක පොඩි ආකෘතියකුත් නෙවෙයි. මගේ යාළුවෝ දෙදෙනා කියපු විදිහට මේක ඉතාමත් විශාල ආකෘතියක්. ඉතින් ඔන්න ඔය ආකාරයට ඔයගොල්ලෝ වෙනුවෙන්ම ඔවුන් දෙදෙනා මේක පටිගත කරලා තිබුණා. බලන්නකො හරිම ලස්සන නිර්මාණයක් නේද මේක? අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ තායිලන්තයේ ගියොත් මේ දේවල් බලන්න. ඉතින් මේක පටිගත කරගෙන ආපු දිනුක අයියට වගේම ලක්නාකටත් ඉතාමත් ස්තුතිවන්ත වෙනවා අපේ මේ සහෝදර සහෝදරියන් වෙනුවෙන් මේක පටිගත කරගෙන ආවට. හරි, දැන් යමු අපි අපේ කතාව පැත්තට. ඉතින් මේ සමුද්‍ර මන්තම් සිද්ධියේදී දෙවිවරුන් සහ අසුරයන් බලාගෙන ඉන්නේ මේ අමෘතේ පැණි නගින්න කන්නේ හැමෝම ඇසිපියවක් ගන්න නැතුව ඒක දිහා තමයි බලාගෙන ඉන්නේ. ඉතින් මෙන්න මේ වෙලාවේදී ශිව දිවියන් විසින් අප්සරාවන් විශාල ප්‍රමාණයක් නිර්මාණය කරනවා. මෙන්න මේම අප්සරාවන් නිර්මාණය කරාට පස්සේ සමහර තැන්වල තියෙනවා විෂ්ණු දෙවියන් නිර්මාණය කරා කියලා. නමුත් මේ කතාව දිගට යනකොට අපිට තේරෙනවා විෂ්ණු දෙවියන් විසින් නෙවෙයි නිර්මාණය කරලා තියෙන්නේ ශිව දෙවියන් විසින් කියලා. ඉතින් ශිව දෙවියන් මෙහෙම නිර්මාණය කරාට පස්සේ මේ අසුරයන් ටික දකිනවා අම්මට හුඩු පර්ත කෑලි ටිකක් බැහැලානේ කියලා. ඉතින් මෙන්න මෙහෙම දැකලා අසුරයෝ ටික කරන්නේ මේ අප්සරාවන් ටික පැහැරගෙන මොන්ගේ පාතාල ලෝකයට ගිහිල්ලා මේ අප්සරාවන් ටික සංගවනවා. මෙන්න මෙහෙම සංගවලා නැවත වතාවක් ගොඩට එනකොට මේ වෙලාවේදී ඔන්න දෙවිවරු ටික හුටා කියලා අමෘතයට ෂොට් එක දීලා ඔන්න දැන් මල පනිනවා අසුරයන් ටිකට. හරිද? අසුරයන්ට මල පැනලා අසුරයන් ටික දෙවියන් සමග යුද්ධ කරනවා. මෙන්න මේ යුද්ධයට ඉතාමත් ප්‍රබල විදියට අත තියෙනවා විෂ්ණු දෙවියන්. විෂ්ණු දෙවියන් මේ අසුරයන්ට පන්න ගහනවා. මේ අසුරයන් අනේ අයියා අපි ඉවරයි කියලා ඔන්න ඉතින් දැන් ආයෙත් තව පාතාල ලෝකයට පැනලා යනවා. විෂ්ණු දෙවියන් මෙතනින් නතර වෙන්නේ නැහැ. විෂ්ණු දෙවියන් මේ අසුරයන් ඝාතනය කරමින් පාතාල ලෝකයටම පැමිණෙනවා. මෙන්න මෙහෙම ආපු වෙලාවේදී මොහු දකිනවා මේ පාතාල ලෝකේ සංගවගෙන ඉන්න අප්සරාවන් ටික. මෙන්න මේ වෙලාවේදී මේ අප්සරාවන් විෂ්ණු දෙවියන් සමග සංසර්ගව එකතු වෙනවා. මෙන්න මේකෙන් මේ අප්සරාවන්ට විෂ්ණු දෙවියන්ට දහව පුත්‍රයන් උපත ලබනවා.
මෙන්න මේ පුත්‍රයෙන් ටික කාලයක් යනකොට මම යක්ෂයින් බවට පරිවර්තනය වෙනවා. මොකද මම පාතාල ලෝකයේ ඉන්නේ. ඉතින් මම යක්ෂයින් බවට පරිවර්තනය වෙලා මම අසුරයින් මිනිසුන් ඒ විතරක් නෙවෙයි දෙවියන් පාව මරා දමමින් තුන් ලෝකයේ ඔන්න ආක්‍රමණය කරන්න පටන් ගන්නවා. දැන් මේක මාර ප්‍රශ්නයක්නේ. මේ ප්‍රශ්නය බ්‍රහ්ම දෙවියන්ට ඉන්ද්‍ර දෙවියන්ට පවා නවත්තන්න බැරි වෙනවා. මේ වෙලාවේදී ඉන්ද්‍ර දෙවියන් ශිව දෙවියන් හමු වෙලා කියනවා මෙන්න මෙහෙම සිදුවීමක් වෙලා තියෙනවා. මේ ඔබේ මිත්‍රයාගේ පුත්‍රේ මොවුන්ව කොහොම හරි මැඩ පවත්වන්න කියලා. මේ වෙලාවේදී ශිව දෙවියන් පාතාල ලෝකයට ගිහිල්ලා මොවුන්ව මැඩ පවත්වන්න හදනකොට මැඩ පවත්වන්න හම්බ වෙන්නේ නැහැ. ඒක නිසා ශිව දෙවියන් ශිව ත්‍රිශූලය උපයෝගී කරගෙන මේ අසුර පුත්‍රයන් මරා දමනවා. එහෙම නැත්නම් විෂ්ණු දෙවියන්ගේ මේ පුත්‍රයන් ටික මරා දමනවා. මෙන්න මේක විෂ්ණු දෙවියන්ට දැනෙනවා. විෂ්ණු දෙවියන්ට දැනෙන්නේ ඔවුන්ගේ පුත්‍රයන් එහෙම නැත්නම් ඔවුන්ගේ පරම්පරාව විනාශ වෙනවා කියලා. මෙන්න මේ වෙලාවේදී විෂ්ණු දෙවියන් ශිව දෙවියන් සමග සටන් වදින්න පැමිණෙනවා. මේ වෙලාවේදී ශිව දෙවියන් තමන්ගේ වෘෂභ අවතාරය ගත්ත කියලා තමයි පොත්පත්වල සඳහන් වෙන්නේ. ඔන්න ද වෘෂභ අවතාරය සහ විෂ්ණු දෙවියන් අතර මේ මහා යුද්ධය හටගන්නවා. මේ යුද්ධය හටගත්තට පස්සේ මේ යුද්ධයෙන් කවුරුත් පරදින්නේ නැහැ. මම අර කලින් කිව්වා වගේම මේ යුද්ධයත් දීර්ඝ කාලයක් පැවතෙනවා. කාටවත් මහන්සියක්වත් දැනෙන්නේ නැහැ. ඉතින් විෂ්ණු දෙවියන් තමන්ගේ සුදර්ශන චක්‍රයෙන් වෘෂභ අවතාරයට පාර දෙනවා. ශිව දෙවියන්ට පාර දෙනවා. ශිව දෙවියන් තමන්ගේ වෘෂභ අවතාරයේ තියෙන අන් දෙකෙන් පාර දෙනවා. ඔහොම පාර දුන්නට කාටවත් තුවාලයක්ව දෙන්නේ නැහැ. හැබැයි මේ යුද්ධය නිසා මහා අඳුරකට මහා හඬ තීව්‍රතාවයකට මේ මුළු විශ්වම පත් වුණාලු. මොවුන්ගේ මේ සටන්වල ගැටෙන හඬේ තීව්‍රතාවය සාමාන්‍ය මිනිසුන්ට දරා ගන්න බැරි වුණාලු. සමහර මිනිස්සු බිහිරි භාවයට පත් වුණාලු. ඉතින් මෙන්න මේක නිසා බ්‍රහ්ම දෙවියන් දැනගන්නවා මල කෙලියයි දැන් මේක නවත්තන්න ඕනේ කියලා. බ්‍රහ්ම දෙවියන් දෙන්න ගාවටම ගිහින් කියනවා මේක නවත්තන්න කියලා. ඒ වෙලාවේදී කවුරුන් නවත්තන්නේ නැහැ. පාර්වතී දේවිය ශිව දෙවියන්ට කියනවා මේක නවත්තන්න කියලා. ලක්ෂ්මී දෙවංගන විෂ්ණු දෙවියන්ට කියනවා මේක නවත්තන්න කියලා. හැබැයි විෂ්ණු දෙවියන්ට ටික වෙලාවක් යනකොට තේරෙනවා මේ සතන් කරන්නේ කිසිම වැදගත්මකට නැති දෙයකට. තමන්ගේ පුත්‍රයන් වුණත් ඔවුන් අධර්මයෙන් වැඩ කරපු පිරිසක්. ඔවුන් සාමාන්‍ය මිනිස්සු මරා දැම්මා. මේ නිසා මා ධර්මයේ රකින්න දෙවියන් නම් මා ධර්මය ආරක්ෂා කරන දෙවියන් නම් ශිව දෙවියන් කරපු දේ හරි කියලා ශිව දෙවියන් කරපු දේ හරි විදියට පිළිගන්නවා. ඉතින් ඔන්න ඔය විදියට නැවත වතාවක් මේ මිත්‍රයින් දෙන්න මිත්‍ර වෙනවා. ඉතින් ඔන්න ඔය විදියට මල් දෙදෙනා සම බලයන් තුලින් මේ සටන දීර්ඝ කාලයක් කරගෙන ගිහින් තියෙනවා. දැන් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති විෂ්ණු දෙවියන්ද බලවත් ශිව දෙවියන්ද බලවත් කියලා කිව්වට මොවුන් දෙදෙනාගෙන් කවුද බලවත් කියලා කාටවත්ම කියන්න බෑ. මොවුන් දෙදෙනාම ත්‍රිමූර්තියේ සඳහන් වන දෙවිවරුන් දෙදෙනෙන්. ඉතින් ඒක නිසා මොවුන් සමාන බලයකින් හැබි ශිව දෙවියන් විනාශයේ දෙවියන් ඒ වගේම විෂ්ණු දෙවියන් කියලා කියන්නේ විශ්වීය සමතුලිතතාවය ඒ වගේම විශ්වීය ආරක්ෂාකාරී ආරක්ෂා කරන දෙවියන්. දැන් මම කලින් කිව්ව කතා දෙකම සිදුුනේ සත්‍ය යුගයේදී. එතකොට දැන් මම මේ කියන්න යන සිදුවීම සිදුවෙන්නේ ද්වාපර යුගයේදී. ද්වාපර යුගයේදී සිදුුණා කියලා කියන්නේ මහා භාරත කාල සීමාව. එතකොට මහා භාරත කාල සීමාවේදී මේ මහා පෘථුවියේ විෂ්ණු දෙවියන්ගේ එක්කපු අවතාරය කවුද? ඔව් ඔයගොල්ලෝ හරි. ශ්‍රී කෘෂ්ණන් හිටියේ. ඉතින් ශ්‍රී කෘෂ්ණ සහ ශිව දෙවියන් අතර සිදුවෙච්ච සටනක් ගැන තමයි මම මේ දැන් ඔයගොල්ලන්ට ඊටම සවිස්තරාත්මකව කියන්න යන්නේ. මේ කතාව සඳහන් වෙන්නේ ස්කන්ධ පුරාණය සහ භගවත පුරාණයේදී. ඉතින් මේ පුරාණ ග්‍රන්ථවල මෙන්න මෙහෙම සඳහන් වෙනවා. මහාබාලි රජතුමා ඉන්නේ. මහාබාලි රජතුමාගේ පුතුන් 100 දෙනාගෙන් වැඩිමහල්ම පුත්‍රයා තමා බනාසුර කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ බනාසුර කියන අසුර රජතුමා රජකම් කරලා තියෙන්නේ සෝනිත්පුරයේදී. මේ සෝනිත්පුර කියලා කියන්නේ වර්තමානීය ඇසෑම් ප්‍රාන්තයේ තේස්පූර් කියන ප්‍රදේශය. ඉතින් ඔන්න ඔය ප්‍රදේශයේ රජකම් කරලා තියෙනවා. මේ බනාසුර කියන්නේ එසේ මෙසේ කෙනෙක් නෙවෙයි. මොහු දැඩි ශිව භක්තිකයෙක්. මොහු ශිව දෙවියන්ට ඉතාමත් හොඳින් ආදරය කරා. ඉතින් ශිව දෙවියන්ට කොච්චර හොඳින් ආදරය කරාද කියලා කියනවා. ශිව දෙවියන් අර ඊටම විනාශකාරී නර්තනයේ තියෙන ශිව තාණ්ඩව නර්තනය, මෙන්න මේ නර්තනය ඉදිරිපත් කරන මොහොතේදී ශිව දෙවියන්ගේ පැත්තක ඉඳගෙන ශිව දෙවියන්ට මේ නර්තනය ඉදිරිපත් කරන්න මෘදංගය කියන වාදක භාණ්ඩය වාදනය කරලා තියෙන මෙන්න මේ බනාසුර කියන කෙනා. ඉතින් ඔන්න ඔය විදියට කාලය ගෙවීගෙන යනකොට ශිව දෙවියන් විසින් මේ බනාසුර පිළිබඳව පැහැදීමට ලක් වෙලා බනාසුරට කියනවා ඔබට අවශ්‍ය මගෙන් කුමක්ද? මා ඔබට වරයක් ලබා දෙන්නම්. ඔබ ඕනෑම දෙයක් ඉල්ලා සිටින්න කියලා. මෙන්න මේ වෙලාවේදී බනාසුර කියනවා ශිව දෙවියනි
මාහට මොකක් හරි කරදරයක් වෙන අවස්ථාවකදී අනිවාර්යෙන්ම ඔබ මාගේ ආරක්ෂකයා විදියට පෙනී දෙමින් ඒ සියලුම දේවල් මැඩ පවත්වන්න කියලා. ඉතින් ශිව දෙවියන් මේ වරය බනාසුරට ලබා දෙනවා. මේ වරය බනාසුරට ලබා දුන්නාට පස්සේ බනාසුරගේ චරිතය සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. ඔහු අහංකාරත්වයෙන් මමත්වයෙන් උඩඟුකමින් පිරී යනවා. මෙන්න මෙහෙම පිරී ගිහිල්ලා මොහු හැමෝටම ප්‍රහාර දෙනවා. මිනිසුන්ව නොසලකා හැරෙනවා. තමන්ගේ ජනතාව මරා දමනවා. ඔය විදියට පාලනය කරන්න පටන් ගන්නවා රට. ඉතින් ශිව දෙවියන්ට දැන් කරගන්න කිසිම දෙයක් නැහැ මේ වරයක් ලබා දීලා නිසා. ඉතින් ඔහොම කාලය ගත වෙනකොට මේ බනාසුරට දුවෙක් උපත ලබනවා. මේ දුව තමයි ඌෂා කියලා කියන්නේ. ඉතින් මේ ඌෂා රාත්‍රී නිින්දේ ඉන්නකොට ඊටම රූමත් තරුණයෙක් දකිනවා. ඌෂා මේ තරුණය සමග දැඩි ආදරයකින් වෙලෙනවා නිින්දෙදිම. ඉතින් මෙහෙම වුණාට පස්සේ මේ කාරණාව ඌෂා විසින් තමන්ගේ මිතුරිය විච්ච චිත්‍රලේඛට කියනවා. චිත්‍රලේඛට කිව්වට පස්සේ චිත්‍රලේඛා විසින් මේ ඌෂා කියන හැඩරුවට සමාන කුමාරයාගේ චිත්‍රයක් අතින් අඳිනවා. මෙහෙම ඇන්දට පස්සේ මේ කුමාරයා දෙන කවුරුත් නෙවෙයි. මේ කුමාරයා තමයි ක්‍රිෂ්ණගේ පුත්‍රයා වෙච්ච ප්‍රාදුම්‍යගේ පුත්‍රයා. එහෙමත් නැත්නම් ක්‍රිෂ්ණගේ මුණුබුරා වෙච්ච අනිරුද්ධ කියලා කියන්නේ. මේ අනිරුද්ධ කියලා කියන්නේ අර සින්දු කියන අනිරුද්ධ නෙවෙයි. මේ අනිරුද්ධ ඉන්නේ ද්වාපර යුගයේදී. ඉතින් දැන් හරි පුදුම දෙයක් තමයි වෙන්නේ. මේක හරියට කුසපබා සිදුවීමටත් සම්බන්ධයිනේ. අර කුස රජතුමාට කසාද බඳින්න කිව්වට බඳින්නේ නැහැ. ඉතින් මේ වෙලාවේදී කුස රජතුමා කියනවනේ අබ්බලා ඉවරලා රූපයක් අමලා කාන්තාවක රූපයක් අමලා මෙන්න මේ වගේ කාන්තාවක් ඉන්නවනම් මම කසාද බඳිනවා කියලා. ඉතින් මේ වෙලාවේදී මේ රූපය අර තැනක ගිහිල්ලා තිබ්බට පස්සේ ඔයගොල්ලෝ ඒ සිදුවීම් දාමේ දන්නවනේ. අපි ඒවත් කතා කරමු ඉස්සරහට. ඉතින් ඔන්න වුණාට පස්සේ මේ වගේ සිදුවීමක් තමයි වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වෙලාවේදී චිත්‍රලේඛා හරි අපූර්ව සිද්ධියක් කරනවා. චිත්‍රලේඛා කියලා කියන්නේ අර ඌෂාගේ මිතුරිය. චිත්‍රලේඛ කරන්නේ ද්වාරකා නුවරට ගිහිල්ලා මේ අනිරුද්ධව කැටුව ඔන්න එනවා ඌෂාගේ රාජමාලිගාවට. ඒ කියන්නේ සෝනිත්පුරයට පැමිණෙනවා. මෙන්න මෙහෙම සෝනිත්පුරයට පැමිණුණාට පස්සේ ඌෂත් සහ මේ අනිරුද්ධ ආදරය කරන්න පටන් ගන්නවා. මොවුන් දෙදෙනාම මොවුන් දෙදෙනා දැකලා මොවුන්ගේ දේවල් කතා කරගෙන ඔන්න මොවුන් දැන් ආදරය කරන්න පටන් ගන්නවා. දැන් මෙන්න මේ කාරණාව වෙනවා බනාසුරට. බනාසුරට මේ කාරණාව වුණාට පස්සේ කේන්තියක් එනවා. බනාසුර මේ කේන්තිය නිසාම ඌෂව ගිනි කන්දක් වටවෙච්ච තැනක සංගවා තබනවා. මෙහෙම සංගවා තබලා අනිරුද්ධව අල්ලාගෙන මහා පර්වතයක හිර කර තබනවා. ඉතින් මෙන්න මෙහෙම හිර කර තබ්බුණාට පස්සේ මේ කේලම නාරද මුනිතුමා ගිහිල්ලා ක්‍රිෂ්ණට කියනවා. නාරද මුනිතුමා ගිහිල්ලා නෙවෙයි. නාරද මුනිතුමා මෙන්න මෙහෙම සිද්ධියක් වෙලා තියෙනවා. ඔබතුමාගේ මුණුබුරාට මෙන්න මෙහෙම ඔව්ව බැහැරගෙන ඔව්ව රඳවා තියාගෙන ඉන්නවා කියලා කියනවා. ඔන්න ඔය කතාව ඇහුවා විතරයි ක්‍රිෂ්ණට කේන්ති යනවා. ක්‍රිෂ්ණ මෙහෙම කේන්ති අරගෙන බල්රාම ප්‍රාදුන්‍ය ඒ වගේම සත්‍යකී ඒ වගේම තමන්ගේ මුළුමහා නාරායනී සේනාවම කැටුව ඔන්න සෝනිත්පුරයට වට කල්ලා ප්‍රහාර දෙන්න පටන් ගන්නවා. ඔන්න දැන් එක පිට එක ප්‍රහාර දෙනවා. සෝනිත්පුරේ බනාසුරගේ හමුදාවත් ප්‍රහාර එල්ල කරනවා. නාරායනී සේනාවත් ප්‍රහාර එල්ල කරනවා. නමුත් මේ ක්‍රිෂ්ණගේ සේනාව ඉතාමත් ප්‍රබලයි. මොකද ක්‍රිෂ්ණ කියලා කියන්නේ විෂ්ණු දෙවියන්ගේ 8 වන අවතාරය. ඉතින් ක්‍රිෂ්ණ ඉතාමත් දැඩි ප්‍රහාරයක් මේ බනාසුරට එල්ල කරනවා. බනාසුර පැරදෙන්න ඔන්න මෙන්න ඉන්නකොට බනාසුර අර වරය ඉල්ලා සිටිනවා. ශිව දෙවියන්ට කියනවා ශිව දෙවියනි තමාව ආරක්ෂා කරලා දෙන්න කියලා. ඉතින් ඔන්න ඔය වෙලාවේදී ශිව දෙවියන්ට දැන් කරන්න කිසිම දෙයක් නැහැ. මොකද තමන් මේ වරයක් දීලා තියෙන. ඉතින් ශිව දෙවියන් පෙනී ඉඳලා ඔන්න දැන් ක්‍රිෂ්ණ සමග සටන් කරනවා. මේක මහා සටනක් බවට පත් වෙනවා. ක්‍රිෂ්ණ තමන්ගේ සුදර්ශන චක්‍රයෙන් ප්‍රහාර එල්ල කරනවා. ඒ වගේම ශිව දෙවියන් තමන්ගේ ශිව ත්‍රිශූලයෙන් ප්‍රහාර එල්ල කරනවා. මේ යුද්ධෙන් නතර වෙන්නේ නැහැ. ඉතින් බනාසුර පැත්තකට වෙලා සතුටින් බලා ඉන්නවා. දැන් මුන් දෙදෙනා යුද්ධ කරනවා. මට කිසිම ප්‍රශ්නයක් නැහැනේ. ඉතින් ඔන්න ඔහම ඉන්නකොට ශිව දෙවියන්ට මේ යුද්ධේ එපා වෙනවා. මොකද ශිව දෙවියන් දැනගන්නවා මේ බනාසුර කියලා කියන්නේ ඉස්සර හිටපු කෙනා නෙවෙයි. මේ බනාසුර දැන් උද්දච්චයි. ඒ වගේම මේ බනාසුර කියන දෙයක් අහන්නේ නැහැ. බනාසුර මේ කරලා තියෙනෙත් ඕන් නැති වැඩක්. මේක ගොඩින් බේර ගන්න තිබුණ ප්‍රශ්නයක් ක්‍රිෂ්ණ සමග කතා කරලා මේ දේවල් කතා බහ කරලා වැඩි හිටියෝ හැටියට බේර ගන්න තිබුණ ප්‍රශ්නයක් කියලා. ඉතින් මෙන්න මේ වෙලාවේදී ශිව දෙවියන් හිතින් ආමන්ත්‍රණය කරනවා ක්‍රිෂ්ණට. ආමන්ත්‍රණය කරලා මෙන්න මෙහෙම කියනවා. ඒසවා මේ අහන්න. මේ යුද්ධය අපි වසර ගණනාවක් කරගෙන යයි. නමුත් මේකෙන් කවුරුද පරාජයට පත් වෙන්නේවත් කවුරුත් දිනන්නේවත් නෑ. නමුත් මේ බනාසුර කියලා කියන්නේ ඉස්සර හිටපු පුද්ගලයා නෙවෙයි. මොහු දැන් වෙනස්.
බනාසුරට අනිවාර්යෙන්ම දඬුවමක් හිමි වෙන්න ඕනි. ඉතින් ඒක නිසා ඔබ මොහුට දඬුවමක් දෙන්න. ඒ දඬුවමට මම බාධා කරන්නේ නෑ කියලා. ඉතින් මෙන්න මේ වෙලාවේදී කෘෂ්ණ හිතින් ආමන්ත්‍රණය කරලා කියනවා මා මොහුගේ අත් කපා දමනවා. මොහුගේ අත් කපා දමලා මොහුට අත් දෙකක් ඉතුරුවන පරිදි අත් දෙකක් පමණක් ඉතුරු කරනවා. ඒක තමයි මොහුට ලබා දෙන දඬුවම. මා මොහුව මරා දමන්නේ නැහැ. මොකද මොහුගේ වැරදි මොහුට හදාගන්න පුළුවන්. මොහු ඒ තරම් වැරැද්දක් කරලා නැහැ කියලා. ඉතින් මේ වෙලාවේදී ශිව දෙවියන් කියනවා හොඳයි ඔබ මොහුට පහර දෙන්න. මොහුගේ අත් කපා දමන්න. හැබැයි ඒ කපා දමන මොහොතේදී ඔබ ජුම්බනාශ්‍රය පාවිච්චි කරන්න ඕනි කියලා. මොකද මේ ජුම්බනාශ්‍රය කියලා කියන්නේ? ජුම්බනාශ්‍රයෙන් පහර දුන්නට පස්සේ දැඩි නින්දකට පත්වෙනවලු. ඉතින් ශිව දෙවියන් කෘෂ්ණට ඇයි මේ ආයුධයෙන් පහර දෙන්න කියලා කියන්නේ? මොකද ශිව දෙවියන් පවා දන්නවා මේ ජුම්බනාශ්‍රයෙන් ශිව දෙවියන්ට ප්‍රහාරයක් එල්ල වුණාට පස්සේ ඔහු නින්දට පත් වෙනවා කියලා. එතකොට ඔහු නින්දට පත්වාට පස්සේ මේ යුද්ධයේදී අර බනාසුරට උදව් කරන්න ශිව දෙවියන්ට එකපාරට පැමිණෙන්න හම්බෙන්නේ නැහැ. මොකද ඔහු නිදාගෙන තියෙන්නේ. ඉතින් ඔන්න ඔය වෙලාවේදී කෘෂ්ණ ශිව දෙවියන් කිව්ව විදිහටම ජුම්බනාශ්‍රය පාවිච්චි කරලා ශිව දෙවියන්ට ප්‍රහාරයක් එල්ල කරනවා. ශිව දෙවියන් නින්දට වැටෙනවා. දැන් ඔයගොල්ලන්ට මම කියපු නැති දෙයක් තියෙනවා. ඒක අනිවාර්යෙන් මතක් කරන්න ඕනි. මේ බනාසුරට අත් තිබුණලු. ඒ වගේම මේ අත් ආයුධ දහසකුත් තිබුණලු. ඒක නිසා තමයි මොහු මේ තරම් ප්‍රබල වෙලා තින්නේ. ඔන්න දැන් අරහෙම නින්දට වැටුණට පස්සේ ශිව දෙවියන් බනාසුර අම්මට උඩු මල්ල කෙලියයි. මේ වෙලාවේදී කෘෂ්ණ කරන්නේ තමන්ගේ සුදර්ශන චක්‍රය උපයෝගී කරගෙන මේ සියලුම අත් කපා දැම්මලු. ඉතින් ඔන්න ඔය සිදුවීම් වුණාට පස්සේ ශිව දෙවියන් නිද්‍රාවෙන් නැගී සිටියලු. ඒ වෙලාවේදී බනාසුර තමන්ගේ බරද්ද පිළි අරගෙන ශිව දෙවියන්ගෙනුත් සමාව අරගෙන කෘෂ්ණගෙනුත් සමාව අරගත්තලු. ඉතින් ඔන්න ඔය ආකාරයට මේ බනාසුර අතර කතාව ඔන්න ඔහොම සිද්ධ වෙලා ඉවර වෙනවා. ඉතින් මේකත් මොවුන් දෙදෙනාගෙන්ම කවුද ජයග්‍රහණය කරේ කියන එක හොයාගන්න බැරි වෙච්ච සටනක්. ඇත්තටම කිව්වොත් මේ ශිව දෙවියන් සහ විෂ්ණු දෙවියන් අතර සිදුවෙච්ච සටන්වලදී ජයග්‍රහණය නෙවෙයි වැදගත් වෙලා තියෙන ඔවුන් අතර සිදුවෙච්ච සංකේතාත්මක දේවල් තමයි වැදගත් වෙලා තියෙන්නේ. අපි ඒ දේවල් මොනවද කියලා දැන් බලමු. මේ කතාවල් තුලින් ඉතාමත් වැදගත් දේවල් සංකේතවත් වෙනවා. නරසිංහ අවතාරය සහ ශර්භ අවතාරය අතර සටනේදී ඉතාමත් වැදගත් දෙයක් සංකේතවත් වෙනවා. මොකක්ද ඒ? දැන් නරසිංහ අවතාරය ඉන්නේ ඉතාමත් දැඩි කෝපයකින්නේ. මේ දැඩි කෝපය හොඳ නෑ කියන එක වගේම දැඩි කෝපය පාලනය කරන්න ඕනි. ඒ වගේම කෝපයකින් නෙවෙයි ඉතාමත් චාටුවෙන් යම්කිසි දේවල් හරියාකාරව පහදා දීලා කියන එක ඉතාමත් වැදගත් ආකාරයට සංකේතවත් වෙනවා. ඉතින් දෙවනි කතාව කියලා කියන්නේ සමුද්‍ර මන්තම් කතාව. සමුද්‍ර මන්තම් කතාවේදී විෂ්ණු දෙවියන් සහ වෘෂභ අවතාරය අතර කතාවෙන් සංකේතවත් වෙනවා නියමිත ආකාරයට හරිහැටි දේවල් තේරුම් නොගෙන යුද්ධ කරන්න හොඳ නෑ කියන එක. මොකද විෂ්ණු දෙවියන් තමන්ගේ පුත්‍රයන් කරන දේවල් පිළිබඳ හරියට තේරුම් නොගෙන තමයි ශිව දෙවියන් සමග සටන් කරන්න ගියේ. ඒ වගේම තමන්ගේ පුත්‍රයන් පවා වරදක් කරලා තියෙනවා නම් ඒකට සමාව ගැනීමක්, ඒ වගේම පුත්‍රයන් ඔසවා තැබීම නොකර සියලුම දෙනාට නිසියාකාරව දඬුවම් ලබා දීමන් පෙන්눔 කරනවා. ඒ දඬුවම් ලබා දීම තමන් විසින් නෙවෙයි, තමන්ගේ ළඟම කෙනෙක් අතින් උනත් කරන්න පුළුවන් කියන එක සංකේතවත් කරනවා කියන එක තමයි හින්දුන්ගේ විශ්වාසය. තුන්වන කතාව වන කෘෂ්ණාගේ කතාවෙන් ප්‍රේමණීය බව, ඒ වගේම සියලුම දේවල් හරියට තේරුම් අරගෙන නිසි දෙයට පමණක් දඬුවම් ලබා දීම, නිසි දඬුවම් ලබා දීම පෙන්눔 කරනවා. ඒ වගේම අහංකාරත්වය, මමත්වය, ඒ වගේම ඒ වගේ දේවල් වලින් මිනිසෙකු වැටෙන්න පුළුවන් අගාධය, මිනිසෙකුට වෙන්න පුළුවන් දේවල් පෙන්눔 කරනවා. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි සංකේතවත් කරන්නේ මේ සියලුම කතාවන් වලින්. දැන් මගේ ආදරණීය සහෝදර සහෝදරියනි, මම දැන් සූදානම් වෙන්නේ ඔයාලගේ නිවසින් පිටත් වෙලා යන්න. ඉතින් මම ආයෙත් මතක් කරනවා, මම අර මුලින්ම කියපු කාරණාව, දේව ඇදහිල්ල ඕනවට වඩා ජීවත් වෙන්න එපා. මේ දේව ඇදහිල්ල ඕනවට වඩා ජීවත් වෙච්ච නිසා මානසික ගැටලු ඇතිවෙච්ච පුද්ගලයන් මම අනන්තවත් දැකලා තියෙනවා. ඉතින් ඒ වගේ වෙන්න එපා. ඒක නිසා මේවා ඊටම රසවත් කතා විදියට අහන්න. මේ වගේ බලයන් මේ කොහෙවත් නෑ. හොඳේ. ඉතින් ඒක නිසා මේවා රසවත් කතා. ඉතින් ආයේ දවසක හමුවන බලාපොරොත්තුවෙන් ඊටම රසවත් කතාවක් අරගෙන එන බලාපොරොත්තුවෙන් මම අද සමුගන්නවා. යාළුවන්ටත් බලන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අපිව මේ Real Talks.